වගේ විශේෂයෙන් එක්සත් ජනතා නිදහස් සන්ධානය ලේකම්වරයා විදිහට පක්ෂයේ මධ්‍යම කාරක සභාව තීන්දුවක් ගත්තා තිලංග සුමතිපාල මැතිතුමාව පත් කරන්න. ඒ වගේම පොජ්ජන එක්සත් පෙරමුණේ ලේකම්වරයා ලෙස ශාන් විජයලාල් මැතිතුමාව පත් කරන්න තීරණයක් ගත්තා. ජේෂ්ඨ වුණත් කනිෂ්ඨ වුණත් වැරද්දක් කරලා දිනවා නම් වැරදි. පක්ෂයේ විනය කියන්නේ සියලු දෙනාටම පක්ෂයේ විනය. ඒක දැන්නේ. අපි හාන්න කියන්නේ ඉතින් වැඩන්නේ.